Chanux Bro YouTube channel එකෙන් අද අපි කතා කරන්න යන්නේ වෙනස් විදිහ මාතෘකාවක්. ඒ තමයි අපි PUBG game එක හෝ ඕනම shooting game එකක් mobile phone එක පාවිච්චි කරලා play කරනකොට මේකේ aim කරන එකට shoot කරන එකට 60 කටුවක්. එහෙම නැත්නම් අපි ආය කටුවක් කියලා කියන මෙන්න මේ කටුව පාවිච්චි කරලා කොහොමද නියමට වැඩ කරන්නේ? කොහොමද හොඳට shoot කරන්නේ? කොහොමද හරියටම aim කරන්නේ කියලා තමයි අද අපි කතා කරන්න ලෑස්ති වෙන්නේ. ඉතින් වීඩියෝ එක පටන් ගන්න කලින් ඔයාලා දන්නවා මේ තියෙන්නේ මං ගාව තියෙන ROG ෆෝන් එක. මේ ෆෝන් එකේ අපි මොනවා හරි පාවිච්චි කරනකොට ෂූට් කරන්න, ඒම් කරන්න ඕනම ෆන්ක්ෂන් එකකට මේ වගේ AR triggers කියලා capacitive buttons කීපයක් දීලා තියෙනවා. ඉතින් ඒක නිසා අපි සාමාන්‍යයෙන් ඇඟිලි හතරක්නේ පාවිච්චි කරන්නේ. වම් පැත්තේ එකක් move වෙන්න, දකුණු පැත්තේකින් තමයි අපි දෙපැත්ත හතර පැත්ත බලන්නේ. ඒ වගේම වම් පැත්තේ උඩ ඇඟිල්ලෙන් තමයි අපි ෂූට් කරන්නේ. දකුණු පැත්තේ උඩ ඇඟිල්ලෙන් තමයි ගොඩක් වෙලාවට අපි මේක ඒම් කරන්නේ. ඉතින් නිකමට හිතන්න මේ විදිහට ඇඟිලි move කරනකොට අපිට අමාරුයි. ඉතින් ඒ නිසා මේ ROG ෆෝන් එකේ වගේ AR triggers තියෙනවා නම් අපිට වැඩේ කරගන්න ගොඩක් ලේසි. ඉතින් මේ වෙනකොට වෙළඳපොලේ ඔයාලට මේ වගේ AR triggers මිලදී ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් මේ දවස්වල eBay අන්තර්ජාලය හරහා ඔයාලට ඉක්මනටම ගෙදරට දේවල් ගෙන්න ගන්න බෑනේ. ඉතින් මේකක් ඔයාලට අවශ්‍ය නම් ඕඩර් කරන්න පුළුවන්. ඒ වගේ මේක ගෙදරට එනකන් ඔයාලට පුළුවන් මේ වගේ 60 කට්ටක් ආය කට්ටක් අරගෙන මේ වැඩේ පටන් ගන්න. ඇත්තටම කරන්න තියෙන්නේ හරිම ලේසි දෙයයි. ඔයාලට මේ වගේ 60 කටු කීපයක් අරගන්න තමයි තියෙන්නේ. ඊට පස්සේ මම නම් මෙතන අඬුවක් ආධාරයෙන් තමයි මෙන්න මේ විදිහට මේක නවා ගත්තේ. මුලින්ම මේකේ උඩ කොටස ටිකක් නවා ගන්නවා. ඊට පස්සේ මේකේ පහළ කොටස මේ විදිහට ටිකක් නවා ගන්නවා. ඒ වගේම ඔයාගේ ෆෝන් එකේ ඝනකමට මැච් වෙන විදිහට මේක මැනලා වුණත් කමක් නැහැ, නවා ගන්නවා නම් තමයි වඩාත් සුදුසු වෙන්නේ. ඉතින් අනිත් ප්‍රශ්නේ තමයි ඔයා ගොඩක් වෙලාවට ෆෝන් එකට බෑක් කවර් එකක් දානවා නම් හොඳයි. ඒ වගේම ෆෝන් එකේ ස්ක්‍රීන් එකට ටෙම්පර්ඩ් ග්ලාස් ප්‍රොටෙක්ෂන් එකක් දාලා තියෙනවා නම් වඩාත් හොඳයි. මොකද මේක යකඩ කැල්ලක්නේ. ඉතින් මේකට ෆෝන් එක හෝ ඔයාගේ ස්ක්‍රීන් එක හීරෙන්න තියෙන ඉඩ කඩක් තියෙනවා. ඉතින් ඒ නිසා ඔයා ෆෝන් එකට ආදරේ නම් පොඩ්ඩක් අන්නේ ප්‍රොටෙක්ෂන් එක දාලා ඊට පස්සේ පුළුවන් ඔයාට මේක ලේසියෙන්ම මේ විදිහට ප්ලග් කරගන්න. මෙතනදී මම ඔයාලට එක එක්සැම්පල් එකක් කරලා පෙන්නන්නම්. මම යනවා PUBG game එකට. මේකේ settings වලට ගිහිල්ලා control settings වලට ගියාට පස්සේ අපිට ඕන buttons move කරලා හදා ගන්න පුළුවන්. මම මුලින්ම shoot button එක මේ විදිහට මේකෙන් උඩට ගන්නවා. මොකද මේ 60 කට්ට clip කරන්න පුළුවන් මේකේ උඩට නිසා. ඇත්තට මම මේකේ clip එකක් විදිහට මේ විදිහට හොඳට තදට මේ විදිහට plug කරගන්නවා. ඔයාලට අවශ්‍ය විදිහට මේක පාවිච්චි කරන්න පුළුවන්. ඔන්න දැන් ඔයාලට පේනවා ඇති මම ඇඟිල්ලෙන් මේ වගේ මේ 60 කට්ට එහෙම නැත්නම් මේ ආය කට්ට touch කරනකොට මේකේ shoot වෙනවා. ඉතින් ඔයාලට අවශ්‍ය නම් රේසින් ගේම් එකක ඇක්සලරේට් කරන බටන් එක වුණත් මේ විදිහට මූව් කරගන්න පුළුවන් නම් ලේසියෙන්ම මේක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඊළඟට මම කන්ට්‍රෝල් එකට ගිහිල්ලා ඒම් කරන බටන් එකට වෙනමම එකක් හදා ගන්නවා. මේක මම මේ කලින් වගේම උඩට අරගෙන එනවා. ඔයාලට පේනවා ඉතින් මම ලේසියට තමයි මේ තැනට දාගත්තේ. මම හදාගත්ත අනිත් කට්ට මේ විදිහට මෙතනට ප්ලග් කරනවා. දැන් ඔයාලට පේනවා ඇති අපේ මේ උඩ ඇඟිලි දෙක සම්පූර්ණයෙන්ම නිදහසේ පාවිච්චි කරන්න පුළුවන් මේ විදිහට ටච් කරන්න. ඒතකොට අපිට පහළ ඇඟිලි දෙකෙන් ඉස්සරහට පස්සට දුවන්න, ඒ වගේම වටපිට බලන්න විතරයි අවශ්‍ය වෙන්නේ. ඒ වගේම රීලෝඩ් කරන්න, ජම්ප් කරන්න අපිට නිදහසේ දකුණට පාවිච්චි කරන්න පුළුවන්. එතකොට අර ඇඟිලි ගොඩාක් දුරට නවන්න ඕනේ නැහැ. අපිට ගේමින් කන්ට්‍රෝල් එකක වගේ මේ ට්‍රිගර්ස් පාවිච්චි කරන්න පුළුවන් අවස්ථාව හම්බ වෙනවා. ඉතින් මොකද හිතන්නේ අද වීඩියෝ එක ගැන? අනිවාර්යෙන් පල්ලා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ගොඩක් වෙලාවට PUBG, COD ඒ වගේම ඕනම ගේම් එකක් ප්ලේ කරනවා නම් ඒ ගේම් වල කන්ට්‍රෝල් කරන මේ පුංචි බටන්ස්, පුංචි අයිකන්ස් ස්ක්‍රීන් එක පුරා එහෙට මෙහෙට මූව් කරන්න පුළුවන් නම් ඔයාලට පුළුවන් මේ වගේ පුංචි කටුවක් භාවිතා කරලා ලස්සනට මේ ගේම් එක ප්ලේ කරන්න. ඒ වගේම ඔයාට අවශ්‍ය නම් කන්ට්‍රෝල් එකක් මිලදී ගන්න පුළුවන්. එහෙම නැත්නම් මේ වගේ පුංචි ගැජට්ස් ටිකක් මිලදී ගන්න පුළුවන්. ඒ වගේම ඔයාට ඕනේ නම් ROG වගේ ගේමින් ෆෝන් එකක් මිලදී ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් මේකට රිලේටඩ් වීඩියෝස් ගැන අනිවාර්යයෙන්ම මම පල්ලා කමෙන්ට් සෙක්ෂන් එකේ ලින්ක්ස් ටිකක් දාන්නම් බලන්න. ඔයාට කරන්න තියෙන්නේ Chanux Bro subscribe කරන්න, Instagram එකට ගිහිල්ලා follow කරන්න. මොකද ඔයාට smartphone, smart watch, reload වගේ දේවල් දිනා ගන්න අවස්ථාව හම්බ වෙනවා. ඊගොව සිංහල geek show එකෙන් අපි ආයෙත් හම්බෙමු. අනිවාර්යෙන් ඔයා PUBG play කරනවා නම්, COD mobile play කරනවා නම් ඔයාගේ level එක කීයද කියලා comment කරන්න අමතක කරන්න එපා.